යාළුවනේ කොහොමද ඔයාලට Dropshipping School YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ එක PayPal එකක තියෙන funds අනිත් PayPal එකට කොහොමද transfer කරන විදිහ ගැන. එතකොට යාළුවනේ මගේ channel එක තාම subscribe කරපු නැති අය subscribe කරන්න. යට තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි මගේ videos ඉක්මනට notification මාර්ගයෙන් එන්න ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මම අර ඔයාලට video series එක පටන් ගන්නකොටම පටන් ගත්ත eBay account එකේ ආව funds පෙන්නනවා ඇති. ඔයාලට පේනවා. එතකොට ඒකේ මම තියෙන funds වගේ මම අනිත් මගේ PayPal එකට receive කරන්න තමයි යවන්නේ. එතකොට මම ඉස්සල්ලාම reports කියන තැනට එහා පැත්තේ තියෙනවා tools කියලා. tools වල තෝරපුවාම send money කියලා තියෙනවා. send money එකට ගියාපුවාම යාළුවනේ ඔයාලට පෙන්නයි ඔයාලගේ PayPal email එක type කරන්න කියලා, නැත්නම් ඔයාලගේ PayPal email එකේ නම type කරන්න කියලා. ගොඩක්ම හොඳයි ඉතින් PayPal email එක type කරන එක. එතකොට PayPal email එක type කරන්න ඔයාලා send කරන්න හදන PayPal email එක. එතකොට ඒක හරිය විදිහට type කරලා ඊට පස්සේ ඔයාලා send කියන එක දෙන්න. මම රැන්ඩම් ඊමේල් එකක් දානවා මගේ එක PayPal එක. ඔයාලට මේ වැඩේ තේරෙන්න තමයි ඕනේ. මම හිතනවා ගොඩක් අයට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා. සමහර ගොඩක් අය දන්නේ මේක කොහොමද එක PayPal එකකින් අනිත් PayPal එකට යවන්නේ කියලා, ට්‍රාන්ස්ෆර් කරන්නේ කියලා. එතකොට යාළුවෝ ඔය send කියන එක දුන්නාම ඔයාලා යනවා අනිත් ඉන්ටර්ෆේස් එකට. ඊට පස්සේ ඕන් ඔය විදිහට තමයි ඉන්ටර්ෆේස් එක වෙන්නන්නේ. එතකොට ඔතන ඔයාලා you send කියන තැන ඔයාලා පවුන් වලින් LKR වලින්ද USD වලින්ද පිලිපීන් වලින්ද කියලා තෝරන්න තියෙනවා. එතකොට ඔයාලා උතනින් තෝරන්න. මම USD වලින් තමයි යවන්න හදන්නේ. USD තැන ඔයාලා යවන්න හදන amount එක දාලා ඊට පස්සේ add to note කියලා කැමති නම් දෙන්න. ඊළඟට continue දෙන්න. ඒ වගේම තමයි මගේ channel එක subscribe කරන්න කැමති නම් යට තියෙන bell icon එකක් ටික් කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.